සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. අද මම මේ වීඩියෝ එකෙන් කරන්න යන්නේ නිව්ටන් නියම ගැන. වස්තුව චලිතය හා චලිතයක් සිදුවීම සඳහා පැවතිය යුතු අවශ්‍යතාවයන් පිළිබඳ අධ්‍යයනය කරපු සර් අයිසැක් නිව්ටන්ට අවස්ථිතිය කියලා ගුණාංගයක් හඳුනගන්න පුළුවන් වුණා. ඒ ගුණාංගයට අනුව නිශ්චලතාවයේ පවතින වස්තුවක් නිශ්චලව සිටීමට කැමැති. ඒ වගේම චලිත කිරීමට වස්තුවක් මත බාහිර අසන්තුලිත බලයක් යොදන්නත් ඕනේ. මේ අවස්ථිතිය කියන ගුණාංගය හින්දා චලිත වෙන වස්තුවක් ඒකේ චලිතය ඒ ආකාරයෙන්ම පවත්වා ගන්න කැමති. ඒකේ චලිත ස්වභාවය වෙනස් කරන්න, ඒ කියන්නේ චලිත වේගය වැඩි කරන්න හෝ වේගය අඩු කරන්න වස්තුව මත බාහිර අසන්තුලිත බලයක් යොදන්න ඕනේ. නිව්ටන්ගේ මේ හැදෑරීම නියමයන් 3ක් විදිහට ඉදිරිපත් කරලා තියෙනවා. අපි බලමු මේ නියම මොනවද කියලා. ඉස්සෙල්ලාම අපි බලමු නිව්ටන්ගේ පළවෙනි නියමය. ඒකෙන් කියන්නේ නිශ්චලව පවතින වස්තුවක් චලිත කිරීමට හෝ චලනය වෙන වස්තුවක චලිත ස්වභාවය වෙනස් කරන්න හැකිවන්නේ ඒක මත ක්‍රියා කරන බාහිර අසන්තුලිත බලයකට විතරයි කියලා. ඊළඟට නිව්ටන්ගේ දෙවන නියමයෙන් කියන්නේ වස්තුවක් මත ක්‍රියා කරන බාහිර අසන්තුලිත බලය එහි ගම්‍යතා වෙනස් වීමේ ශීඝ්‍රතාවයට අනුලෝම සමානුපාතිකයි කියලා. ගම්‍යතා පරිවර්තනයේ දිශාව බලයේ දිශාව වෙනවා කියලාත් කියනවා. අපි ගමු m කියලා ස්කන්ධයක් u වේගයෙන් චලනය වෙන අවස්ථාවක්. ඒක මත f කියලා බලයක් දෙනකොට වස්තුවේ වේගය t කාලයක් තුල v දක්වා වැඩි වෙනවා කියලා හිතුවොත් මේ රූප සටහනේ විදිහට ඔයගලන්ට පැහැදිලිව බලා ගන්න පුළුවන්. ආරම්භයේදී වස්තුවේ ආරම්භක ප්‍රවේගය u, එතකොට අවසාන ප්‍රවේගය v. බලය හැම වෙලාවෙම එතකොට නියත විදිහට තමයි තියෙන්නේ. වස්තුවේ ආරම්භක ගම්‍යතාවය අපිට ලියන්න පුළුවන් mu කියලා. ඒ වගේම වස්තුවේ අවසාන ගම්‍යතාවය ලියන්න පුළුවන් mv කියලා. එතකොට අපිට ගන්න පුළුවන් ගම්‍යතාව වෙනස් වීම අවසාන ගම්‍යතාවයෙන් ආරම්භක ගම්‍යතාවය අඩු කරලා. ඒ කියන්නේ mv ඍණ mu කියලා. ගම්‍යතා වෙනස් වීමේ ශීඝ්‍රතාවය වෙන්නේ ගම්‍යතා වෙනස කාලයෙන් බෙදුවහම. එතකොට අපි ගත්ත ගම්‍යතා වෙනස mv ඍණ mu කියලා බෙදන්න ඕනි කාලය t වලින්. නිව්ටන්ගේ දෙවන නියමයට අනුව බලය ගම්‍යතා වෙනස් වීමේ ශීඝ්‍රතාවයට අනුලෝම සමානුපාතිකයිනේ. එතකොට අපිට ලියන්න පුළුවන් f අනුලෝමව සමානුපාතිකයි mv ඍණ mu බෙදීම t කියලා. අපි මේකට ඉස්සරහින් නියතයක් දැම්මහම අපිට මේ සමානුපාතික ලකුණ අයින් කරලා සමාන ලකුණ දාන්න පුළුවන්. එතකොට අපි නියතය k කියලා දැම්මොත් f සමානයි k mv ඍණ mu බෙදීම t කියලා ගන්න පුළුවන්. මේකෙදි සමානුපාතික නියතය එක වෙන විදිහට බලය සඳහා ඒකක හඳුන්වලා දීලා තියෙනවා. එතකොට අපිට ලියන්න පුළුවන් f සමානයි mv ඍණ mu බෙදීම t කියලා. එතකොට බලය කියන්නේ ගම්‍යතා වෙනස් වීමේ ශීඝ්‍රතාවය කියලා කෙලින්ම ගන්න පුළුවන්. එතකොට බලය ලියන්න පුළුවන් f සමානයි m පිටතට ගත්තාම m v ඍණ u බෙදීම t කියලා. අපි දන්නවනේ v ඍණ u බෙදීම t කියලා කියන්නේ රේඛීය චලිත සමීකරණ වලින් a කියලා. එතකොට අපි ලියන්න පුළුවන් අවසාන වශයෙන් f සමානයි ma කියලා. බලය කියන්නේ ස්කන්ධයේ ත්වරණයේ ගුණිතය කියලා අපිට ඒ අනුව හිතන්න පුළුවන්. හැබැයි පද්ධතියේ ත්වරණය කුමක්ද කියලා පැහැදිලිව පේන්නේ නැති අවස්ථාවක බලය කියන්නේ ගම්‍යතා වෙනස් වීමේ ශීඝ්‍රතාවය කියලා සලකන්න පුළුවන්. මේ සමීකරණය යොදනකොට සැලකිලිමත් වෙන්න ඕනි වැදගත් කාරණා කිහිපයක් තියෙනවා. එකක් තමයි තෝරාගත් වස්තුවක් හෝ වස්තු පද්ධතියක් සඳහා යොදන්න පුළුවන්. වස්තු පද්ධතියක් සලකනවා නම් පද්ධතියේ සෑම ස්කන්ධ කොටසකටම එකම ත්වරණය පවතිනවා කියලා හිතන්න ඕනේ. සමීකරණය
තෝරාගත් කිසියම් දිශාවකට යොදන්න ඕනේ. මේ දිශාව පද්ධතියේ චලිත දිශාව වෙන්න ඕනේ නෑ. සමීකරණයේ යොදන දිශාවට පවතින සියලුම බල හා ත්වරණ ධන විදිහටත් ප්‍රතිවිරුද්ධ දිශාවට පවතින බල හා ත්වරණ ඍණ විදිහටත් ආදේශ කරන්න ඕනේ. F විදිහට වස්තු පද්ධතිය මත ක්‍රියා කරන සියලුම බලවල සම්ප්‍රයුක්තය යොදන්න ඕනේ. හරි. ඊළඟට අපි බලමු නිව්ටන්ගේ තුන්වෙනි නියමය. ඒකෙන් කියන්නේ සෑම ක්‍රියාවකටම සමාන වූද ප්‍රතිවිරුද්ධ වූද ප්‍රතික්‍රියාවක් පවතී කියලා. ඒ කියන්නේ සෑම බලයකටම සමාන වූද ප්‍රතිවිරුද්ධ වූද ප්‍රතික්‍රියා බලයක් පවතිනවා. මම මේ දාලා තියෙන රූපෙන් ඔයගොල්ලන්ට ඒක පැහැදිලි කරගන්න පුළුවන්. A කියලා බෝලයක් දකුණු අතට චලනය වෙලා B කියලා තවත් බෝලයක් ගැටෙනකොට ඒ අවස්ථාවේදී අපිට ඒවයි බල හඳුන ගන්න පුළුවන්. F B A කියලා කිව්වොත් A ගෙන් B මත ඇතිවන බලය. ඒ වගේම F AB කියලා කිව්වොත් B ගෙන් A බෝලය මත ඇතිවන බලය. එතකොට දැනගන්න ඕනි වැදගත්ම කාරණයක් තමයි බලයත් ප්‍රතික්‍රියාවත් සෑම විටම විශාලත්වයෙන් සමානයි. ඒ වගේම දිශාවෙන් ප්‍රතිවිරුද්ධයි. මේකෙදි තේරුම් ගන්න ඕනි වැදගත්ම දේ තමයි කිසි විටකත් බලයත් ප්‍රතික්‍රියාවත් එකම වස්තුවක් මත ක්‍රියා කරන්නේ. හරි. අදට මම මේ වීඩියෝ එක නවත්තනවා. අපි අලුත් වීඩියෝ එකකින් ආයෙ හම්බ වෙමු. ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බලලා සබස්ක්‍රයිබ් කරලා නැත්නම් ඔයගොල්ලෝ සබස්ක්‍රයිබ් කරන්න, යාළුවොත් එක්ක ෂෙයා කරන්න, ඒ වගේම ලයික් කරන්න. ඔයගොල්ලන්ට සුබ දවසක්.